අයිබන් පුතේ හැමදෙනාටම අදත් ඔන්න අපි අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න යන්නේ. රැඳිලා ඉන්න පුතේ තුන්වන වාර පරීක්ෂණයට අදාළ කෙටි ප්‍රශ්න පත්‍රයක්. මේ 8 ශ්‍රේණියේ තුන්වන වාර පරීක්ෂණයට අදාළ 2024 වර්ෂයේ පවත්වන ලද විශාඛා විද්‍යාලයේ කෙටි ප්‍රශ්න පත්‍රය. මේකේ පුතේ ප්‍රශ්න 20ක් අඩංගු වෙනවා. ඔයගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්න ඉතා වැදගත් වෙයි ඔයගොල්ලන්ට අනාගතයේ පවත්වන තුන්වන වාර පරීක්ෂණයට පිළිතුරු ලියන්න. එහෙනම් අපි සම්බන්ධ වෙමු ප්‍රශ්න පත්‍රයත් සමග. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ තවත් කාරණයක්. මේ ප්‍රශ්න පත්‍රයේ පුතේ link එක description එකේ මම දාලා තියෙනවා. ඒක print out අරගෙන ඒකට උත්තර ලියලා විවරණය අරමුණා නම් තමයි වඩා හොඳ. නැත්තම් ළමයින්ට මම තව උදව්වක් කරලා තියෙනවා. යටින් පුතේ ප්‍රශ්නේ සටහන් කරනවා. ඒ ප්‍රශ්නෙට පිළිතුරු ලියලා විවරණය අරඹන්න. ඒකත් ඔයගොල්ලන්ට වඩාත් ඵලදායී වෙයි. හරි පුතේ, එහෙනම් අපි යමු ප්‍රශ්න 20ට. අපි යමු පුතේ පළවෙනි ප්‍රශ්නෙට. පළවෙනි ප්‍රශ්නේ තියෙනවා 13 26 39 52 රටාවේ n වෙනි පදය ලියන්න. පළවෙනි එක මෙන්න රටාව තියෙනවා 13 26 39 52. මෙන්න මේ සංඛ්‍යා රටාවේ n වෙනි පදය ලියන්න. පුතේ n වෙනි පදය අපි ගන්න අපිට තියෙන ක්‍රමයක් මොකද්ද? මේ හතරෙම අපි පොදු අන්තරයක් තියෙනවද බලනවා. 26න් 13ක් අඩු කරාම 13යි. 39න් 26ක් අඩු කරාම 13යි. එහෙනම් අපිට පොදු අන්තරයක් තියෙනවා මේ සංඛ්‍යා රටාවේ. පොදු අන්තරය අපි හොයා ගන්නවා. අනිවාර්ය පද දෙකක් අතර වෙනස. 26න් 13ක් අඩු කරලා පොදු අන්තරය හොයා ගන්නවා 13යි. දැන් පුතේ අපිට පළවෙනි පදේ හදා ගන්න ඕනේ. පළවෙනි පදේ පුතේ 13 එකෙන් ගුණ කරාම පළවෙනි පදේ හැදිලානේ තියෙන්නේ. එහෙනම් T1 කියලා අපි ගන්නවා පළවෙනි පදය 13 වරක් 1. 13 ලැබෙනව නේද? T2 13 වරක් 2 26යි. මේ දෙවන පදයෙන් මේ 13 ගුණ කරා. මේ 13 දෙවන පදයෙන් ගුණ කරා. T3 13 වරක් 3. බලන්න 13 ඒවා 3ක්. තුන්වන පදයෙන් මේ 13 ගුණ කරා. එහෙනම් පුතේ මට පොදු පදේ කියන්නේ n වන පදේනේ. n වන පදේ නම් 13 අපි මේ n වන පදයෙන් ගුණ කරා නම් හරිනේ. උත්තරේ 13යි. එහෙනම් පොදු පදේ වෙන්නේ 13යි. අපි යමු දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ අපිට ප්‍රකාශනයක් සුළු කරන්න තියෙන්නේ. ඍණ 5 එකතු කිරීම 3 වාරයක් 17 අඩු කිරීම 5 සුළු කරන්න කියලා කියන්නේ. පුතේ අපි මෙහෙම සමාන ලකුණ දාලා යටට කරමු. නැත්නම් අපි ඉදිරියෙන් කරන්න පුළුවන්. සමාන ලකුණ දාලා මේ බලන්නකෝ. ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ වරහණක් තියෙද්දි වරහණ තුල සුළු කරන්න ඕනේ කියලා. මෙන්න වරහණක් තියෙනවා. ඍණ 5යි ලෙසම තියන්න එකතු කිරීම 3 වාරයක්. මේ වරහණ 17න් 5ක් අඩු කරාම පුතේ 12යි. ඒක අපි දානවා. දැන් ඔන්න වරහණ ඉවත් වෙනවා අපිට. ඇයි මෙතන තනි පදයක් එනවනේ. දැන් අපිට තියෙන්නේ එකතු කිරීම ගුණ කිරීම. එහෙනම් ගුණ කිරීම ඉස්සෙල්ලා කරන්න ඕනේ අපි. එකතු කිරීම 3 වරක් 12 36. දැන් 36 ධන 36 ඍණ 5. එහෙනම් පුතේ අසමාන ලකුණු යුත් සංඛ්‍යා මොකද වෙන්නේ? අඩු වෙනවා. 36න් 5ක් අඩු කරනවා 31යි. වැඩි සංඛ්‍යාව 36න් ඒකේ ලකුණ දාන. එහෙනම් උත්තරේ ධන 31යි කියලා අපිට ලැබෙනවා. අපි යමු පුතේ තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ අපිට තියෙන්නේ වීර්ය ප්‍රකාශන කීපයක මහ පොදු සාධකය සොයන්න. බලමු. අපි ඉස්සෙල්ලා කරන්නේ මෙන්න මේ වීර්ය ප්‍රකාශන ප්‍රථමක සාධකවල ගුණිතයක් ලෙස ලියනවා. 2 ගුණ කිරීම A ගුණ කිරීම B. පොඩ්ඩක් ඈතින් ලියාගත්තා. ඊළඟ ප්‍රකාශනය බලමු. 4යි A දෙවන බලය B. 4 ලියත හැකි අපිට දෙවරක් 2 කියලා. 2 ගුණ කිරීම 2. ගුණ කිරීම A වර්ගය ලියත හැකි අපිට A ගුණ කිරීම A ගුණ කිරීම මෙතන B එකකුත් තියෙනවා. ඒකත් ලියා ගන්නවා. ඊට පස්සේ අපිට තියෙනවා පුතේ 6යි BC. 6යි BC කියලා. 6 ලියත හැකි අපිට 2 ගුණ කිරීම 3 කියලා. 2 ගුණ කිරීම 3 කියලා. දෙවරක් 3 6යි. ප්‍රථම සාධකවල ගුණිතයක්. B ලියත හැකි C ලියත හැකි. දැන් පුතේ අපිට මහ පොදු සාධකය කිව්වම අපි දන්නවා පොදු සාධක අතරින් පොදු විශාලම අගය තමයි මහ පොදු සාධකය. දැන් අපි ඒක හොයන ක්‍රමයක් නෙමේ තියෙන්නේ. දැන් එහෙනම් අපි සමාන සාධක රවුන්ඩ් කරනවා. 1යි 2 තියෙනවා 3 තියෙනවා සමාන නැහැ පුතේ. A තියෙනවා මේකේ A නෑ සමාන නැහැ. මෙතන B තියෙනවා 3ේම. එහෙනම් ඒකත් රවුන්ඩ් කරත හැකි අපිට නේ. මේ බලන්න. B රවුන්ඩ් කරලා C තනියෙන් ඉන්නේ. එහෙනම් අපිට තියෙන්නේ පද දෙකයි.
ඒ පද දෙක අපි ගන්නවා එනම් මහා පොදු සාධකය සමානයි දෙක එක සාධකයක් අනිත් එක b. එහෙනම් මහා පොදු සාධකය වෙන්නේ දෙවරක් b 2යි b කියලා තමයි අපිට ලැබෙන්නේ. අපි යමු හතරවෙනි ප්‍රශ්නෙට. හතරවෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ AB CD හා EF සරල රේඛා ඛණ්ඩ වේ. DEFට අනුපූරක කෝණයක් ලියන්න. DEFට මෙන්න මේකට DEFට අනුපූරක කෝණයක්. පුතේ අනුපූරක කෝණ කියන්නේ කෝණ දෙකක එකතු අංශක 90ක් වෙනනම් එම කෝණ යුගල අනුපූරකයි කියනවා. මේ බලන්නකෝ. මේ කෝණයට අනුපූරක කෝණයක් නම් පුතේ මේ දෙකේ එකතු 90යි. අපිට හරි ලේසි. එහෙනම් මේකට අනුපූරක කෝණය මේ තියෙන්නේ. BED. DEFට අනුපූරක කෝණය BED. හරිද? රෝමි ලක්කම එක අනුපූරක කෝණය. අපි අනුපූරක කෝණය කියලා DEFට මම නිකන් මෙහෙම ලියන්නම් ඔයගොල්ලන්ට පේන්න. DEFට අනුපූරක කෝණය. මේව ලියන්න අවශ්‍යම නෑ ඔයගොල්ලෝ. අනුපූරක කෝණය BED වේ. BED වේ. අපි E උඩින් තොප්පිය දානවා අපේ කෝණය පෙන්නන්න නේද? අපි E කෝණය කියලා පෙන්නන්න මෙතනින් උඩින් අපි දානවා සංකේතය. කෝණ සංකේතය. ඊට පස්සේ රෝමි ඉලක්කම දෙක අහලා තියෙනවා අපෙන් DEFට මේක පරිපූර්ණක කෝණයක් ලියන්න. මේ කෝණයට පරිපූර්ණක කෝණයක්. පරිපූර්ණකයි කියන්නේ අපි දන්නවා කෝණ දෙකක එකතු අංශක 180ක් වෙනවා නම් ඒ කෝණ දෙක පරිපූර්ණක කෝණ කියනවා. දැන් මේකට පරිපූර්ණක කෝණය වෙන්නේ පුතේ මේ බලන්න සරල කෝණයක් හැදෙනවනේ මේ සම්පූර්ණ එක. මේ කෝණයට පරිපූර්ණක කෝණය වෙන්නේ මෙන්න මේ ඉතිරි කෝණය. එහෙනම් මේකට ඉතිරි කෝණය වෙන්නේ සරල රේඛා මැදිරි බද්ධ කෝණ යුගලක් වෙනවනේ CEF ගත්තොත් ඒකයි මේ කෝණයේ එකතු අංශක 180යි සරල කෝණය. එහෙනම් DEFට පරිපූර්ණක කෝණය CEF උයි DEF උයි දෙකේ එකතුව 180ක් වෙනවා. ඒකයි. එහෙනම් DEFට පරිපූර්ණක කෝණය CEF වේ. අපි යමු පස්වෙනි ගානට. පස්වෙනි ගානේ අපෙන් අහන්නේ 63 9න් 7ෙහි ඒවා කීයක් තිබේද? 63 9න් 7 ඒවා කීයක් තියෙනවද කියලා අහන්නේ. එහෙනම් පුතේ හරි ලේසි වැඩක්. මේක තුල 9න් 7 ඒවා බලන්න නම් මේක 9න් 7ෙන් බෙදන්න එපා. අපි දන්නවා බෙදීම 9න් 7. අපෙන් මේ කෙලින්ම දෙන්නේ නැතුව අහලා තින්නේ අපිට පොඩ්ඩක් වගන්තිය තේරුම් අරගෙන මේ ප්‍රකාශනය කොට ගන්න තමයි දීලා තියෙන්නේ. එහෙනම් 63ට 9න් 7 ඒවා බලන්න පුතේ 63 අපි 9න් 7ෙන් බෙදන්නවා. අපි දන්නවා බෙදීමේදී භාග සංඛ්‍යාව තියෙනවා මේ ඕනම සංඛ්‍යාවක් භාග සංඛ්‍යාවකින් හෝ වෙන යම් සංඛ්‍යාවක් පූර්ණ සංඛ්‍යාවෙන් බෙදද්දී පසුපදයේ පරස්පරයෙන් ගුණ කිරීමෙන් පිළිතුර ලැබෙනවා කියලා. එහෙනම් අපි මේක ලියනවා 63 ගුණ කිරීම පසුපදයේ පරස්පරය කියන්නේ උඩ යට මාරු කරාම එනාගේ පරස්පරය කියන්නේ ඒකට 7න් 9. දැන් අපි දන්නවා මේක හරයේ මේක ලවයේ. මේකත් ලවයේ. එහෙනම් මේ හරය ලවයේ පද අපිට බෙදන්න පුළුවන්. 7ට 7 1යි 63ට 7 ඒවා 9යි 7 කරන් 9 63යි. දැන් ලවයෙන් ගුණ කරනවා හරය 1යි තියෙන්නේ. හරය 1 තිබ්බට අපිට ප්‍රශ්නයක් නැහැ. හරය හැමතිස්සෙම පූර්ණ සංඛ්‍යාවක හරය 1 තියෙනවා. 9 අරන් 9 උත්තරේ 81යි. එහෙනම් පිළිතුර එන්නේ ප්‍රකාශනේ 63ට 9න් 7 ඒවා 81ක් තියෙනවා. අපි යමු 6 වෙනි ප්‍රශ්නෙට. 6 වෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා රෝමි ලක්කම 1 සහ 2 කියලා දෙකක් තියෙනවා. වෘත්තයක ජායකින් හා එම ජායෙන් වෙන්වන එක් වෘත්ත ඡාපයකින් මායම වූ පෙදෙස හිස්තැනක් නම් වේ. මම ඔයගලන්ට මේක ඇඳලම පෙන්නන්නම්. කටුවට වෘත්තයක් ඇඳගමුකෝ. මෙන්න වෘත්තයක් ඇඳලා. අපිට කියනවා පුතේ රෝමි ලක්කම 1කින් අහන්නේ මොකක්ද වෘත්තයක ජායකින් හා මෙන්න ජායක් ඇඳලා වෘත්තය මත ලක්ෂ දෙකයි ආගන රේඛාව ජාය. ජායකින් හා එම ජායෙන් වෙන්වන එක් වෘත්ත ඡාපයක්. එම ජායෙන් වෙන්වන එක වෘත්ත ඡාපයක්. එක්ක මේක එක්ක මහා ඡාපය එක්ක සුළු ඡාපය. මායම් වූ පෙදෙස මෙන්න මේ මායම් වූ පෙදෙස
මෙන්න මේ ටික ජායෙන් සහ ඒක වෙන් වූ එක් ඡාපයකින් මායිම් වූ පෙදෙස හිස්තැනක් නම් වේ. මේ මොකද්ද පුතේ? වෘත්ත ඛණ්ඩ. අපිට දැන් කියන්න බෑ මොන වෘත්ත ඛණ්ඩද මේක සුළු වෘත්ත ඛණ්ඩේ මේක මහ වෘත්ත ඛණ්ඩේ. අපෙන් අහන්නේ නේද? අපි එනම් මෙතන කියන්නේ වෘත්ත ඛණ්ඩයක් නම් වේ. පළවෙනි එකට හිස්තැන තමයි හිස්තැනට එන උත්තරේ තමයි වෘත්ත ඛණ්ඩයක්. වෘත්ත ඛණ්ඩයක් නම් වේ. වෘත්ත ඛණ්ඩය නම් වේ. හරිද? මේ තියෙන රෝම ඉලක්කම එකට උත්තරේ. මම මෙතන මකලා මෙතනින් දාන්නම්. ඊට පස්සේ රෝම ඉලක්කම දෙක අහන වෘත්තයක අරයන් දෙකකින් සහ වෘත්තයක අරයන් දෙකක්. අපි කේන්ද්‍රයෙන් මෙහෙම ගමුකෝ. මම මේ පැත්තට අදින්නම්කෝ අරයන් දෙක. ඔන්න එක අරයක්. මෙන්න තව අරයක්. වෘත්තයක අරයන් දෙකකින් හා ඡාප කොටසකින් මායිම් වූ පෙදෙස. මෙන්න මේ දෙකෙන් සහ මේ ඡාප කොටසකින් මායිම් වූ පෙදෙස. මෙන්න මේකට මොකද්ද කියන්නේ? ඒකට කියන්නේ පුතේ මතකද කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. අරයන් දෙකකින් සහ ඡාප කොටසකින් මායිම් වූ පෙදෙස කේන්ද්‍රික ඛණ්ඩයක් නම් වේ. නම් දෙවෙනි එකට එන්නේ කේන්ද්‍රික ඛණ්ඩය. කේන්ද්‍රික ඛණ්ඩය. කේන්ද්‍රික ඛණ්ඩය. දැන් ඔයගොල්ලන්ට මතක් වෙන්න ඕනේ මේවා මතක් කරගන්න එක හොඳයි දැන් අපිට. මොකද මේක ඇවිල්ලා ඡාප කොටස, මේක ජායකින් සහ ඡාප කොටසෙන් සීමා වූ ප්‍රදේශයේ වෘත්ත ඛණ්ඩයක්. මේ තියෙන පුතේ සුළු වෘත්ත ඛණ්ඩය, මේ පැත්ත ගත්තොත් මහ වෘත්ත ඛණ්ඩය. ඒ වගේම මෙතන තියෙනවා අරයන් දෙකකින් සහ ඡාප කොටසෙන් සීමා වූ ප්‍රදේශය, අරයන් දෙකකින් සහ ඡාප කොටසෙන් සීමා වූ ප්‍රදේශය. ඒකට කියනවා අපි කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා. අපි යමු පුතේ 7 වෙනි ප්‍රශ්නෙට. 7 වෙනි ප්‍රශ්නයෙන් අපෙන් අහන්නේ ಗುಣ කිරීමකින් තොරව ඍණ 13 5 වෙනි බලයේ ಗುಣ කිරීම ඍණ 41 7 වෙනි බලය යන ගුණිතෙහි අගය ධන වේද ඍණ වේද යන්න ලියා දක්වන්න පිළිතුරට හේතු දක්වන්න. දැන් බලන්නකෝ ඍණ 10. දැන් පිළිතුර හේතු දක්වන්නයි කියලා කියනවා. මේ ගුණිතයේ අගය ධනද ඍණද කියලා තමයි අහන්නේ. ධනාගයක්ද ඍණාගයක්ද? හැමතිස්සෙම පුතේ මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ ඍණ සංඛ්‍යාවක ඉරට්ටේ බලයන් නම් පිළිතුර ධනාගයක්. ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයන් නම් පිළිතුර ඍණාගයක්. ඒක තමයි කාරණේ මෙතන. හේතුව වෙන්නේ ඒක. මෙතන පුතේ ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක් වෙනනම් උත්තරේ ඍණ වෙන්න ඕනේ. ಗುಣ කිරීම. මේ තියෙන්නේ ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක්. ඒකත් ඍණ වෙන්න ඕනේ. ඒ දෙකේ ගුණිතය එහෙනම් ධනාගයක් වෙන්න. මෙන්න මම පෙන්නුවා. හරි. දැන් අපෙන් අහනවා යන්න ලියා දක්වන්න පිළිතුරට හේතු දක්වන්න. හේතුව මොකද්ද පුතේ? එහෙනම් අපි දැනගන්න ඕනේ අපි කියන්න ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක් නම් පිළිතුර ඍණාගයක් ගන්න අතර ඍණ සංඛ්‍යාවක ඉරට්ටේ බලයක් නම් පිළිතුර ධනාගයක් ගන්න. ඒ වගේම එකම ලකුණු සංඛ්‍යාව ගුණ කිරීමේදී පිළිතුර ධනාගයක් වේ. මේ හරිද? අපි කාරණා දෙකක් මෙතෙන්දී ලියනවා හේතු ලෙස. එකක් තමයි ඍණ සංඛ්‍යාවක ඔත්තේ බල ඍණ අගයක් ගනි. ඊට පස්සේ තව එකක් කියද හැකි එකම ලකුණු සංඛ්‍යාව ගුණ කිරීමේදී පිළිතුර ධන සංඛ්‍යාවක් වේ. එකම ලකුණින් යුත් සංඛ්‍යා ගුණ කිරීමේදී පිළිතුර ධනාගයක් ගනි. ඔන්න ඔය කාරණා දෙක තමයි හේතු දෙක විදිහට ලියන්න වෙන්නේ අපිට. දෙවෙනි එක ඇත්තටම ලියනවා නම් හොඳයි. පළවෙනි එක විශේෂයි අපිට. ඍණ සංඛ්‍යාවක ඔත්තේ බලයක් නම් පිළිතුර ඍණාගයක්. අපි යමු 8 වෙනි ප්‍රශ්නෙට. 8 වෙනි ප්‍රශ්නේ මෙම සංයුක්ත රූපයේ වර්ගඵලය සොයන්න. මෙන්න මේ ත්‍රිකෝණ දෙකකින් සමන්විත සංයුක්ත තල රූපයක්. මේකේ වර්ගඵලය හොයන්න. අපි දන්නවා පුතේ ත්‍රිකෝණයක වර්ගඵලය හොයන්න භාගයේ ගුණ කිරීම, ආධාරක පාදයේ ගුණ කිරීම, ලම්බුස් තමයි ත්‍රිකෝණයක වර්ගඵලය. දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන 4යි. හැබැයි අපි ප්‍රශ්නයක් නැහැ මේ සමාන ලකුණු දාලා තියෙනවා මේ තුනට. මෙතන 4 නම් මෙතනත් 4යි, මෙතනත් 4යි. එතකොට අපි දන්නවා. දැන් මේ ඍජු කෝණේ ත්‍රිකෝණයේ ලම්බෝස දන්නවා, ආධාරකය දන්නවා. මේ ඍජු කෝණේ ත්‍රිකෝණයේ ආධාරකය දන්නවා, ලම්බෝස දන්නවා. එහෙනම් වර්ගඵලය හොයන්න ලේසි. එහෙනම් වර්ගඵලය කෙලිම ගන්නවා වර්ගඵලය සමානයි. මේක ගන්නවා භාගයේ ගුණ කිරීම ආධාරක පාදයේ කියලා ඉන්නේ 4. ලම්බෝස වෙන්නේ 4යි 2යි 6යි. ඒකටම එකතු කරනවා මේ ත්‍රිකෝණයේ වර්ගඵලය. භාගයේ ගුණ කිරීම ආධාරක පාදය 4යි, ගුණ කිරීම ලම්බ උසත් 4යි.
දැන් පුතේ සුළු කිරීම දෙවරක් 1යි දෙවරක් 2යි. දෙවරක් 6 12යි. මෙතන 12යි කියලා එනවා මේ කොටස සුළු කරා. මෙතනත් එනවා දෙවරක් 1යි දෙවරක් 2යි. දෙවරක් 4 8යි. උත්තරේ 12යි 8යි 20යි. එහෙනම් මේ රූපයේ වර්ගඵලය වෙන්නේ වර්ග සෙන්ටිමීටර 20යි කියලා අපිට ලැබෙනවා. අපි යමු 9 වෙනි ප්‍රශ්නෙට. 9 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ මේ ප්‍රකාශන දෙකක් දීලා දෙනවා. පළවෙනි ප්‍රකාශනයේ 12345 ගුණ කිරීම 7 සමානයි 86415යි කියලා දීලා තියෙනවා. දැන් පුතේ මෙතන අහලා තියෙන අපේ ප්‍රශ්නේ 12345 ගුණ කිරීම 49 කීයද කියලා. බලන්නකෝ වැඩක්. මම මෙන්න මෙතන දන්නවා 49 කියන 7 වරක් 7. මම මේක කඩනවා මෙන්න මෙතන මේ විදිහට 345 මම ගන්න ක්‍රමය ඔයගොල්ලන්ට කියන්නේ. ගුණ කිරීම 7 වරක් 7. මේ බලන්න පුතේ මෙන්න මේකේ අගය දන්න ඕනේද අපි දැන් මේ තියෙන්නේ 12345 ගුණ කිරීම 7 කියන්නේ 86415යි. දැන් මේකට 86415 දැම්මම ගුණ කිරීම 7ක් ඇවිල්ලා තියෙනවා මේ. මේක ඉතුරු 7. එහෙනම් මේක 7ෙන් ගුණ කරාම තමයි මෙතන හිස් තැනට උත්තරේ එන්නේ. හිස් තැනට උත්තරේ එන්නේ මේ අගය 7ෙන් ගුණ කරාම. ගුණ කරලා බලමු. 7 වරක් 5 35න් 5 3ක් ඉතිරි. 7 වරක් 1 7යි 3යි 10න් බිඳුව එකක් ඉතිරි. 7 වරක් 4 28යි 1යි 29යි දෙකක් ඉතිරි. 7 වරක් 6 42යි 2යි 44න් 4 4ක් ඉතිරි. 7 වරක් 8 56යි 56යි 4යි 60යි. උත්තරේ එනවා පුතේ 604905යි කියලා. අපි යමු පුතේ 10 වෙනි ගානට. 10 වෙනි ගානේ අපෙන් අහන්නේ රූපයේ දැක්වෙන සවිදි අෂ්ටාශ්‍රය භාවිතයෙන් සවිදි චෙසලාකරණයක් කළ හැකිද? ඔබේ පිළිතුරට හේතු දක්වන්න. පුතේ සවිදි චෙසලාකරණයක් කියන්නේ සවිදි තල රූප එකක් පමණක් යොදාගෙන කරන ලබන චෙසලාකරණයක්. සවිදි තල රූප එකක් පමණක්. පුතේ මේ සවිදි චෙසලාකරණයක් කරන්න තල රූප 3ක් පමණයි අපිට ගන්න පුළුවන්. එකක් තමයි සමපාද ත්‍රිකෝණය, අනිත් එක සමචතුරස්‍රය, අනිත් එක සවිදි ෂඩාශ්‍රය. මේ තියෙන සවිදි අෂ්ටාශ්‍රය. සවිදි අෂ්ටාශ්‍රයෙන් සවිදි චෙසලාකරණයක් කරන්න බෑ. මොකද අපි ඉගෙනගෙන තියෙනවා මේ පාඩමේ සවිදි චෙසලාකරණයක් කරන්න පුළුවන් තල රූප 3යි තියෙන්නේ. සවිදි තල රූප 3යි තියෙන්නේ. එකක් සමපාද ත්‍රිකෝණය, අනිත් එක සමචතුරස්‍රය, අනිත් එක සවිදි ෂඩාශ්‍රය කියලා. එහෙනම් අපිට හරි ලේසි මොකද්ද සවිදි චෙසලාකරණයක් කළ හැකිද? නොහැක. එහෙනම් 11 වෙනි එකේ අපෙන් අහන්නේ සවිදි චෙසලාකරණයක් කරන්න පුළුවන්ද කියලා? නොහැක. සවිදි චෙසලාකරණයක් කළ නොහැක. අපි නොහැක කියලා දැම්මම ඇති. නොහැක. නැත්නම් නොහැකිය කියලා දාත හැකි. ඊට පස්සේ ඔබේ පිළිතුරට හේතු දක්වන්න කියනවා. හේතුව තමයි පුතේ සවිදි චෙසලාකරණයක් කළ හැක්කේ සවිදි තල රූප 3කින් පමණයි. නැත්නම් සවිදි චෙසලාකරණයක් කළ හැකි තල රූප වන්නේ සමපාද ත්‍රිකෝණය, සමචතුරස්‍රය, සවිදි ෂඩාශ්‍රය යන ඒවායින් පමණයි. මෙන්න මේ හේතුව ලියනවා පුතේ. අපි මේකත් කෙටි කරලා ඕනනම් ලියත හැකි. සම්පාද ත්‍රිකෝණය, සමචතුරස්‍රය හා සවිදි ෂඩාශ්‍රය පමණයි යොදාගත හැක්කේ සවිදි චෙසලාකරණයක් නිර්මාණය කරන්න. එතකොට සවිදි අෂ්ටාශ්‍රය යොදා ගන්න බෑ. අපි යමු 11 වෙනි ප්‍රශ්නෙට. 11 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ ස්කන්ධයක් තියෙනවා මෙට්‍රික් ටන් හා කිලෝග්‍රෑම් වලින්. ඒක 3ෙන් බෙදන්න. පිළිතුර කිලෝග්‍රෑම් වලින් ලියන්න. ඉතින් පුතේ අපි එකපාරට මෙට්‍රික් ටන් කිලෝග්‍රෑම් කරගත්තත් කමන්නේ නේ. නැත්තම් ඔහොම තියෙද්දි බෙදලා පස්සේ කිලෝග්‍රෑම් කරගන්නත් පුළුවන්. දැන් මෙහෙම තියෙද්දි අපි බෙදුවොත් එහෙම 15යි 9යි වෙන වෙනම බෙදන්න තියෙන්නේ. අමාරු නෑ. මේ බලන්නකෝ. මෙට්‍රික් ටන් 15යි කිලෝග්‍රෑම් 9 මම දීර්ඝාකාරව දාලා පෙන්නන්නම්. බෙදලා
3ෙන් බෙදද්දී 3 වරක් 5 15යි. 15න් 15 බිඳුවයි. ඒක ඉවරයි මෙට්‍රික් ටන් 5යි. 9ට 3 ඒවා 3යි. 3 වරක් 3 9යි. 9න් 9 බිඳුවයි. මේ කිලෝග්‍රෑම්. එහෙනම් උත්තරේ එනවා මෙට්‍රික් ටන් 5යි කිලෝග්‍රෑම් 3යි කියලා. අපි දන්නවා මෙට්‍රික් ටන් එකට කිලෝග්‍රෑම් 1000යි කියලා. එහෙනම් පුතේ මෙතන 5000ක් තියෙනවා. මෙට්‍රික් ටන් 5යි කිලෝග්‍රෑම් 3යි. මෙට්‍රික් ටන් 5යි කියන්නේ කිලෝග්‍රෑම් 5000යි. කිලෝග්‍රෑම් 5000යි. මේ කිලෝග්‍රෑම් 5000ට එකතු වෙන්න ඕනේ කිලෝග්‍රෑම් 3ක්. උත්තරේ එනවා කිලෝග්‍රෑම් 5003යි කියලා. කිලෝග්‍රෑම් වලින් දක්වන්න කියලා තියෙනවා. අපි කිලෝග්‍රෑම් වලින් ලිව්වම උත්තරේ එන්නේ කිලෝග්‍රෑම් 5003යි. අපි යමු 12 වෙනි ප්‍රශ්නෙට. 12 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ සාධක දෙකක ගුණිතයක් ලෙස ලියන්න. මේක සාධක දෙකක ගුණිතයක් ලෙස ලියන්න. අපි එහෙනම් බලමු පුතේ මේක පොදු සාධක ඉවතර ගැනීමක් කරන්න. මේ පද තුනටම පොදු සාධක තිබේද? මේක 3ෙන් බෙදෙනවා, මේකත් 3ෙන් බෙදෙනවා, මේකත් 3ෙන් බෙදෙනවා. තව p එකක් පොදුයි. මෙතන p නෑ, මෙතන p තියෙනවා. මෙතන මේ p නැත්තම් p පොදුර ගන්න බෑ. මෙතන 3ක් පොදුර ගන්න පුළුවන්. මෙතන q තියෙනවා, q වර්ග තියෙනවා, q තියෙනවා. එහෙනම් q එකකුත් පොදුර ගන්න පුළුවන්. එහෙනම් පුතේ 3යි q ඉවතල ගමු අපි. ගත්තාම මේ 3යි q වලින් මේ පදේ බෙදුනම 3ට 3 යනවා, qට q යනවා, ඉතුරු වෙන්නේ p. ඒ පදේ p කියලා දාමු අපි. ඊට පස්සේ අඩු කිරීම මේ 12යි q වර්ගයත් 3යි q වලින් බෙදමු. 12ට 3 ඒවා 4යි, q එකට q එකක් යනවා, ඉතුරු වෙනවා q එකක්. හොඳ කල්පනාවෙන් කරන්න මේ වැඩේ. එකතු කිරීම 3යි q වලින් මේක බෙදමු. 18ට 3 ඒවා 6යි, q එකට q එකක් යනවා, ඉතුරු වෙන්නේ p වර්ගයේ විතරයි. දැන් මෙන්න පුතේ ආව සාධක දෙක ගුණිතයක්. මෙන්න සාධකයක්, මෙන්න සාධකයක්. මෙතන සාධක දෙන තුනක ගුණිතයක්. 3 කියන්නේ සාධකයක්. ඒක සාධක වල ගුණිතය ලෙස දක්වන්න කියන්නේ. මෙන්න අපි සාධක දෙක ගුණිතයක් ලෙස දැක්වුවා. අපි යමු 13 වෙනි ප්‍රශ්නෙට. 13 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ පාදවල දිග සෙන්ටිමීටර 6යි, සෙන්ටිමීටර 7යි, සෙන්ටිමීටර 11ක් වූ ත්‍රිකෝණාකාර කම්බි රාමුවක්. දිග හැර සමචතුරස්‍රයක් සාදයි නම් සමචතුරස්‍රයේ පැත්තක දිග. ඉතින් පුතේ මේ දෙකේ පරිමිති සමාන වෙන්න එපෑනේ නේද? දැන් ත්‍රිකෝණයක් දිග ඇරලා කම්බියේ දිග ඇරලා ත්‍රිකෝණයක් තමයි තියෙන්නේ. කම්බියේ දිග ඇරියා මේ කම්බියේ දිග තමයි සමචතුරස්‍රයේ වටේ දිග වෙන්නේ. ඒතර දෙකෙම පරිමිති සමාන වෙන්න ඕනේ. එහෙනම් ත්‍රිකෝණයේ පරිමිතිය හොයමු අපි. ත්‍රිකෝණයේ පරිමිතිය. ත්‍රිකෝණයේ පරිමිතිය තමයි සමචතුරස්‍රයේ පරිමිතියත් වෙන්නේ. 6යි 7යි 11යි එකතු කරනවා. 6යි 7යි 13යි 14යි 24ක් එනවා. සෙන්ටිමීටර 24යි. එහෙනම් මේ සෙන්ටිමීටර 24 තමයි මේ සෙන්ටිමීටර 24 දිග කම්බියෙන් තමයි සමචතුරස්‍රයක් හදන්නේ. ඒක සමචතුරස්‍රයේ පාද 4 සමානයි පුතේ. 4ෙන් බෙදලා බැලුවොත් මේක එක පාදයක දිගයි. අපෙන් අහන්නේ සමචතුරස්‍රයේ පැත්තක දිග. සමචතුරස්‍රයේ පැත්තක දිග. සමචතුරස්‍රයේ පැත්තක දිග සමානයි 24 නම් පාද 4ෙන් බෙදලා බලමු. පැත්තක දිග එනවා සෙන්ටිමීටර 6යි කියනවා. සමචතුරස්‍රයේ පැත්තක දිග සෙන්ටිමීටර 6ක් වෙනවා. අපි යමු 14 වෙනි ප්‍රශ්නෙට. 14 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ y වල අගය හොයන්න. පුතේ y වල අගය හොයන්න නම් මේක බාහිර කෝණයන්නේ. මේවා අභ්‍යන්තර කෝණ. මෙන්න මෙතන අභ්‍යන්තර කෝණයේ අගය හොයාගත්තා නම් සරල රේඛාව මත බද්ධ කෝණ අනුව y වල අගය හොයාගන්න පුළුවන් නේද? එහෙනම් දැන් අපි කොහොමද කරන්නේ? මේ කෝණ තුනේ එකතුව 360න් අඩු කරාම මෙන්න මේ කෝණය එනවා. මොකද චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ වල එකතුව අංශක 360ක් නිසා. අපි ඒක කරමු. 360න් අඩු කරමු. අපි අක්ෂර දා ගන්න ඕනේ. අඩු කරමු මේ තුනේ එකතුව. 100යි 60යි 90යි. මේ තුන එකතු කරලා අඩු කරමු බලන්න. 190යි 250යි. එහෙනම් 360න් අඩු වෙනවා 250. 360න් 250ක් අඩු කරාම අංශක 110ක් කියලා එනවා. මේ කෝණයේ අංශක 110යි. දැන් අපිට පේනවා සරල රේඛාව මත පිහිටි බද්ධ කෝණ දෙකක්. y එකතු කිරීම 110 සමානයි අංශක 180ක් වෙනවා. සරල රේඛාව මත පිහිටි බද්ධ කෝණ වල එකතුව අංශක 180ක්. ඒ කියන්නේ සරල කෝණයක්. දැන් 110 මොකද කරන්නේ පුතේ? දෙපැත්තෙන්ම අඩු කරනවා. y එකතු කිරීම 110 අඩු කිරීම 110 සමානයි 180 අඩු කිරීම 110. 110ට 110 අඩු වෙලා යනවා y සමානයි අංශක 70යි කියලා අපිට ලැබෙනවා. අංශක 70යි කියලා ලැබෙනවා y වල. අපි යමු 15 වෙනි ප්‍රශ්නෙට. 15 වෙනි ප්‍රශ්නේ ත්‍රිකෝණයක පාදවල දිග 10යි සෙන්ටිමීටර හා
A සෙන්ටිමීටර හා 12 සෙන්ටිමීටර වේ. ඒ සඳහා ගත හැකි විශාලතම පූර්ණ සංඛ්‍යාමය අගය කුමක්ද? ඉතා හොඳ ප්‍රශ්නයක් පුතේ. දැන් මෙන්න තියෙනවා පාදවල දිග 10 සෙන්ටිමීටර A සෙන්ටිමීටර අනිත් එක 12යි සෙන්ටිමීටර. දැන් අපෙන් අහන්නේ ඒ වලට ගන්න පුළුවන් විශාලම දිග කීයද කියලා. පුතේ අපි දන්නවා ත්‍රිකෝණයක් පවතින නම් ඕනෑම පාද දෙකක දිගේ එකතුව ඉතිරි පාදයේ දිගට වඩා වැඩි වෙන්න ඕන. පාද දෙකක දිගේ එකතුව තුන්වන පාදයේ දිගට වඩා වැඩි වෙන්න ඕන. හරිද? එතකොට බලන්න මේ දෙකේ දිගේ එකතුව අනිවාර්යෙන් මේකට වඩා වැඩි වෙන්න බෑනේ. දැන් මේකට වඩා වැඩි වෙන්නත් ඕනේ. දැන් එහෙනම් මේ දෙකේ දිගේ එකතුව 22යිනේ. එහෙනම් මෙන්න මේ අගය කීයක් වෙන්න ඕනේ? මේ අගය මේකට ගත හැකි විශාලම දිගනේ අහන්නේ. විශාලම පූර්ණ සංඛ්‍යාත්මක අගය. බලන්නකෝ. මේ දෙකට වඩා විශාලත්වයෙන් අඩු දිගක් වෙන්නේ 22ක් වුණාම 21නේ. එහෙනම් ඒ වලට ගමු අපි 21ක්. 21යි සෙන්ටිමීටර. එහෙනම් විශාලතම පූර්ණ සංඛ්‍යාත්මක අගයනේ. දැන් බලන්න ඕගොල්ලෝ. මේ බලන්න. මේ දෙකේ එකතුව මේකට වඩා විශාල වෙනවනේ. ඒකට ප්‍රශ්නයක් නැහැ. අපි මේ දෙකේ එකතුවක් බලමු. මේ දෙකේ එකතුව මේකට වඩා විශාලයි. ඒකත් ප්‍රශ්නයක් නැහැ. ඒකට 21යි 31යි 12ට වඩා වැඩි. 10 බලන්නකෝ. 12යි 21යි 10ට වඩා මේ දෙකේ එකතුව වැඩි. එහෙනම් විශාලම පූර්ණ සංඛ්‍යාව වෙන්නේ ගත්තු ක්‍රමයේ පැහැදිලිද ඔයාලට? පාද දෙකේ ඉතිරි පාද දෙකේ දිග එකතු කරා ඒකට එකක් අඩුව අගය ගත්තා. අපේ විශාලම පූර්ණ සංඛ්‍යාවනේ යන්නේ. ඒතර පූර්ණ සංඛ්‍යාවක් හින්දා අපි පූර්ණ සංඛ්‍යාව තමයි ගත්තේ. 21ක් ගත්තා. එහෙනම් ඒ වලගේ විශාලම අගය 21යි. අපි යමු 16 වෙනි ප්‍රශ්නෙට. 16 වෙනි ප්‍රශ්නේ කුලක සම්බන්ධ ගැටලුවක් තියෙන්නේ. NA සමානයි බිඳුව වූ ඒ කුලකයේ සඳහා උදාහරණයක් ලියන්න. ඒ කුලකයේ හඳුන්වන විශේෂ නම කුමක්ද? NA සමානයි බිඳුව. ඒ කියන්නේ පුතේ ඒ කුලකයේ අවයව සංඛ්‍යාව බිඳුවයිලු. ඒ කියන්නේ අවයව සංඛ්‍යාව බිඳුවයි කියන්නේ පුතේ ඒක අභිශූන්‍ය කුලකයක් වෙන්න ඕන. ඒකට උදාහරණයක් ලියන්න. අයියෝ. ඒ සමානයි ඕන තරම් උදාහරණ ලියලා නේද? බිඳුවත් පහත් අතර 6 ගුණාකාර. 6 ගුණාකාර. බලන්න අවිශූන්‍යයි නෑ ගුණාකාර නෑ එකක්වත්. අවයව කිසිවක් නෑ. ඒතර බිඳුවයි. ඒ කුලකයේ හඳුන්වන විශේෂ නම කුමක්ද? මම දැන් කිව්වා. අභිශූන්‍ය කුලකය. අභිශූන්‍ය කුලකය. අභිශූන්‍ය කුලකය. හඳුන්වන විශේෂ නම තමයි අභිශූන්‍ය කුලකය. අපි යමු 17 වෙනි ප්‍රශ්නෙට. 17 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ සංඛ්‍යා රේඛාවෙන් නිරූපණය වන අසමානතාව ලියන්න. පුතේ පේනවා මෙන්න බලන්න එක බෝලයක් පාට වෙලා. ඒ කියන්නේ ඍණ 4 මේකට අදාළයි. මේ අසමානතාවයට ඍණ 4 ගන්න පුළුවන්. හැබැයි හිස් බෝලයක් කියන්නේ අගේ ගන්න බෑ. ඒ දෙක අතරත් පාට වෙලා තියෙන පුතේ. එහෙනම් අපි මේ සංඛ්‍යා දෙක අතර අගයන් තමයි ගන්න වෙන්නේ. ඒකට අපි ඉස්සෙල්ලාම ලියා ගන්නවා ඍණ 4ට වඩා x අගය වැඩි, ධන දෙකට වඩා x අගය අඩුයි. පළවෙනි පියවර ඒක ලියා ගන්නවා. ඊට පස්සේ බලනවා මේ පාට කරලා තියෙන්නේ ඍණ 4නේ. එහෙනම් ඍණ 4ත් x වලට ගන්න පුළුවන්. එහෙනම් ඍණ 4ට සමාන දානවා. හැබැයි පුතේ ධන දෙක හිස් බෝලයක් නිසා ඒක ගන්න බෑ. දෙකට වඩා අඩු අගයන් විතරයි ගන්න පුළුවන්. එහෙනම් ඍණ 4 කුඩා හෝ සමානයි x කුඩායි 2 කියලා තමයි අසමානතාවය අපිට ලැබෙන්නේ. අපි යමු පුතේ 18 වෙනි ප්‍රශ්නෙට. 18 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 96ක් වූ ඝනකයක පැත්තක දිග කීයද? පුතේ අපි දන්නවා ඝනකයට පෘෂ්ඨ කොටස් 6ක් තියෙනවා. ඒ හැම පෘෂ්ඨ කොටසක්ම සමානයි සමචතුරස්‍රාකාර හැඩයෙන් යුක්තයි. එතකොට අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ එක් මූණතක වර්ගඵලය හොයාගන්න. දැන් ඝනකයේ මුළු පෘෂ්ඨ වර්ගඵලයෙන් තියෙන්නේ. එහෙනම් එක් මූණතක වර්ගඵලය එක් මූණතක වර්ගඵලය එක් මූණතක වර්ගඵලය අපි කොහොමද හොයන්නේ? 96 බෙදනවා මූණත් 6ෙන්. මූණත් 6ෙන් බෙදනවා. මූණත් 6යි තියෙන්නේ. 6 වරක් 1යි 6 වරක් 6 36යි. මේ තියෙන්නේ පුතේ එක් මූණතක වර්ගඵලය. අපි දන්නවනේ දැන් මේ 16 කියන්නේ මූණතක වර්ගඵලය. සමචතුරස්‍රයක වර්ගඵලය කියන්නේ පැත්තක දිග ගුණ පැත්තක දිග. එහෙනම් පුතේ අපි දන්නවා මේකේ වර්ගමූලය ගත්තා නම් හරිනේ අපි නේද? එහෙනම් සමචතුරස්‍රයේ පැත්තක දිග. සමචතුරස්‍රයේ පැත්තක දිග. පැත්තක දිග සමානයි 16 වර්ගමූලය. 16 වර්ගමූලය කියන්නේ පුතේ 4යි. සෙන්ටිමීටර 4යි කියලා අපිට ලැබෙනවා. ඒකක සටහන් කරන්නත් ඕගොල්ලෝ
වග බලා ගන්න. මොකද හැමතිස්සෙම ඒකක කියන ඒවා අපි නිරන්තරයෙන් භාවිතා කරනවා නම් අපිට මේක භාවිතා වෙනවා ප්‍රශ්න පත්‍රය තුල. එතකොට අපිට හරිය පහසුයි. ඒතර ඒකක වලට ලකුණු කපන්න ගියොත් එහෙම අපේ ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි ඒකක දාන නිසා. පුරුද්දක් ඇති කරගත්තොත් පුතේ ඉබේ අපි ඒක හරියටම නිවැරදිව කරනවා. අපි යමු 19 වෙනි ප්‍රශ්නයට. 19 වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ ආවරණයක් තැනීමේදී තඹ හා රන් 1:10 අනුපාතයට රන් හා රිදී 5:2 අනුපාතයට මිශ්‍ර කරයි. දී ඇති තඹ රන් හා රිදී අතර අනුපාතය සොයන්න. අපි ලියමු පුතේ මේක. තඹ මෙහෙම ලියා ගන්න එක තමයි පහසුම වැඩේ. තඹ රන් රිදී පිළිවෙල ඒකයි. දීලා තියෙන පිළිවෙල රන් රිදී. ඒ තුන ලියා ගන්නවා. මේ තුන අතර අනුපාතය තමයි අහන්නේ. පළවෙනියට තඹ හා රන්. තඹ හා රන් අතර අනුපාතය 1:10යි. ඊට පස්සේ කියනවා රන් හා රිදී අතර අනුපාතය 5:2යි. මේ බලන්න මේකේ පොදු සංරචකය වෙන්නේ රන්. පුතේ ඒක සමාන කරගත්තා නම් අපිට පොදු අනුපාතයක් ලියත හැකියි. මේ බලන්නකෝ මේක 10 කරගන්න නම් මේකට තුල්‍ය අනුපාතයක් ලියනවා කොහොමද කරන්නේ? මේ 5 10 කරන්න නම් දෙකින් ගුණ කරන්න ඕන. දැන් අපි කරගෙන යනවා. 1යි 90 5 වරක් 2 10යි. එහෙනම් පොදු අනුපාතය 10යි. 90 දෙවරක් 2 4යි. එහෙනම් පුතේ මෙන්න තඹ රන් රිදී අතර අනුපාතය 1:10ට 4යි කියලා අපිට ලැබෙනවා. අපි යමු පුතේ 20 වෙනි ප්‍රශ්නෙට. මේ ප්‍රශ්න පත්‍රයේ අවසාන ප්‍රශ්නය පූර්ණ වර්ගයක එක ස්ථානයේ තිබිය නොහැකි ඉලක්කම් දෙකක් ලියන්න. පූර්ණ වර්ගයක එක ස්ථානයේ තිබිය නොහැකි ඉලක්කම් දෙකක්. පුතේ මතක තියෙන්න ඕනේ ඔයගලන්ට මේක. පූර්ණ වර්ග සංඛ්‍යාව එක ස්ථානයේ තිබිය නොහැකි ඉලක්කම් දෙකක්. මොකක්ද පුතේ? අපිට මතක තියෙන්න ඕනේ 2 3 7 හා 8 කියන ඉලක්කම් එකක්වත් පූර්ණ වර්ගයක එක ස්ථානයේ තියෙන්න බෑ. මොකද පුතේ ඕනම පූර්ණ වර්ගයක් කියන්නේ මේ බලන්නකෝ එක් වරක් 1 1යි. මේක තමයි පූර්ණ වර්ග සංඛ්‍යාව. දෙවරක් 2 4යි. මේක පූර්ණ වර්ග සංඛ්‍යාව. තුන් වරක් 3 9යි. පූර්ණ වර්ග සංඛ්‍යාව. එහෙනම් පූර්ණ වර්ග සංඛ්‍යාවක එක ස්ථාන ඉලක්කමනේ අපි කතා කරන්නේ. 4 වරක් 4 16යි. මේ බලන්නකෝ එක ස්ථාන ඉලක්කම 1 4 9 6 තියෙනවා. තාම මේන් එකක්වත් ආවේ නැහැ. 5 වරක් 5 25යි. 5ක් තියෙනවා. මේ බලන්නකෝ එක ස්ථාන ඉලක්කම් වලට තියෙනවා 1 4 5 6 9. 2 3 7 8 එහෙම එන්නේ නැහැ. 6 වරක් 6 36යි යාපව 6. 7 වරක් 7 39 යාපව 9. 8 වරක් 64යි ආයි 4 එනවා. 9 වරක් 9 81යි ආයි එක ස්ථානාංග 1 වෙනවා. එහෙනම් මේ හතරෙන් දෙකක් ලිව්වනම් හරියට හරි පුතේ. එහෙනම් පුතේ මෙතනින් මේ ප්‍රශ්න 20 අවසන් වෙනවා. අපි 8 ශ්‍රේණියේ තවත් ප්‍රශ්න පත්‍රයක්, එනි ප්‍රශ්න පත්‍රයක් සහ දෙවන කොටසේ ප්‍රශ්න පත්‍රات එක්ක තවත් වීඩියෝ වලින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. තවත් ඉල්ලීමක් තියෙනවා. ඕගොල්ලෝ මතක තියාගන්න මේ වීඩියෝ එක අලුතින් නරඹන කෙනෙක් ඉන්නවා නම් පුතේ subscribe කරන්න. channel එක IT Max YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවන්ට මේක දැක ගන්න මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලමින් අදට නවතිනවා. ආයි ඉක්මනින්ම හමු වෙමු බලාපොරොත්තු වෙන්නේ. ආයිබෝන් හැමෝටම